Blender tutorial series එකේ 9 වෙනි වීඩියෝ එකත් එක්ක තමයි ඔයගොල්ලෝ ඉන්නේ. මම මේකෙදි මොඩල් කරන්න යන්නේ chess ඉත්තෝ සෙට් එකක්. ඒකෙදි modifiers කීපයක්ම use වෙන අලුත් දේවල් වෙලාව වැය වෙන විදිය අනුව අද මොඩල් කරන මේ වීඩියෝ එකේදී මොඩල් කර ඉත්තෝ ගාන සමහරකට අඩු වැඩි වෙන්න පුළුවන්, සමහරකට එකක් විතරක් මොඩල් කරන්න පුළුවන්. එහෙම වුණොත් මම ඊළඟ වීඩියෝස් වලදී අනිත් දේවල් මේ වීඩියෝ එක සීරීස් එකක් විදියට අරන් එනවා. හරි, ඕකේ. දැන් ඉත්තෝ ටික අපිට හිතේ මිම්මෙන් කොහොමත් අඳින්න බෑ. ඒක නිසා අපි රෙෆරන්ස් ඉමේජ් එකක් ගන්න ඕනේ. කියන්නේ ඒක බලාගෙන තමයි, ඒක රෙෆරන්ස් කරගෙන තමයි අපි ඉත්තෝ සෙට් එක මොඩල් කරන්නේ. මුලින්ම මෙතන ඔබ්ජෙක්ට් තුන මම ඩිලීට් කරන් ඉන්නවා. select කරා x delete. ඊට පස්සේ shift a press කරලා මෙතන image වලට ගිහිල්ලා reference click කරාම reference image add කරන්න පුළුවන්. මේ වගේ වින්ඩෝ එකක් එනවා. මගේ රෙෆරන්ස් ඉමේජ් එක මම සිලෙක්ට් කරගන්නවා මෙතනින්. මේක තමයි මගේ රෙෆරන්ස් ඉමේජ් එක. මම දැන් මේකේ view එක වෙනස් කරගන්න ඕනේ. මම මේක front view එකට ගන්න ඕනේ. මුලින්ම අපි front view එකට යමු. number pad එකේ එක press කරාම front view එකට එනවා. image එක select කරලා තින්නේ මම side panel එක අරගෙන මේකේ angles ටික මුලින්ම 0 කරගන්නවා. තුනම එකපාර 0 කරන්න පුළුවන්. x උඩට ගිහිල්ලා x උඩට cursor එක ගෙනිහිල්ලා select කරගෙන පල්ලෙහාට drag කරලා අතහැරියාම තුනටම value එකක් දෙන්න පුළුවන්. 0 press කරලා enter press කරාම මේකේ rotation ඔක්කොම 0 වෙනවා. ඊට පස්සේ x වලට අපි 90 degree දෙනවා. හරි, මේක තමයි මගේ front view එක. මම image එක select කරලා පොඩ්ඩක් උඩට උස්ස ගන්නවා GZ වලින්. එහෙම කරන්න ඕනේ නැහැ. කලින් තිබ්බ විදිහට අඳින්නත් පුළුවන්. හරි, මම මේකේ opacity එක පොඩ්ඩක් අඩු කරගන්නවා. මට මේක through paint ඕන නිසා image එක click කරලා මෙතන පල්ලෙහා තියෙනවා image data properties නැත්නම් object data properties. image එක icon එකක් තියෙන ඒක click කරලා opacity එකට tick එක දාලා මම මෙතන දෙනවා 150ක් වගේ. හරි. දැන් කොහොමද මේක මොඩල් කරන විදිහ හිතන්නේ? ඒක මෙහෙමයි කරන්නේ. දැන් මම දන්න නිසා මට එකපාරට මුලට එනවා මේක කොහොමද කරන්න ඕන කියලා. ඒ වුණාට දන්නේ නැති කෙනෙක්, බිගින කෙනෙක් හිතන විදිය මම කියලා දෙන්න. අපි මුලින්ම ලේසි එක්කෙනාගෙන් පටන් ගමු. ෆෝන්ගේ බලමට මෙයා සිමෙට්‍රිකල්. මේ ඉසෙට් වටා සිමෙට්‍රිකල් අපිට විදි දෙකක් තියෙනවා. අපිට පුළුවන් එක හාෆ් එකක් මෙයාගේ මොඩල් කරලා ඒක මිරර් කරන්න අනිත් පැත්තට මොකක් හරි විදියකින්. තාම ඒක කරන්නේ කොහොමද කියලා දන්නේ නැහැ. මිරර් කරන්න පුළුවන්. නැත්තම් අපිට පුළුවන් solid works කරලා තියෙන අය නම් දන්නවා revolve tool එක ගැන. ඒ විදිහට මේකෙත් අපිට මේ ලයින් එක ඇඳලා ඒ ලයින් එක ඉසෙට් වටා අංශක 360ක් රිවෝල්ව් කරොත් අපිට මේකේ solid මොඩල් එක හදාගන්න පුළුවන්. මම කරන්න යන්නේ අද ඒක ලයින් එක ක්‍රියේට් කරලා ඒක රිවෝල්ව් කරන්න යන්නේ. බලමු කොහොමද කරන්න කියලා. පටන් ගන්න කලින් පොඩි දෙයක් තියෙනවා කියන්න. මෙන්න මේ icon එක, මේක තමයි cursor එක. මේ තියෙන්නේ cursor එක. cursor එකෙන් අපි මොකක් හරි එකක් ඇඩ් කරද්දි cursor එකට තමයි ඇඩ් වෙන්නේ. cursor එක තියෙන තැන cursor එක මැදි කරගෙන තමයි object එක cube එකක් හෝ වේවා plane එකක් single vertex එකක් උනත් ඇඩ් වෙන්නේ මේ cursor එක මැදි කරගෙන. මට cursor එක ඇඩ් කරගන්න ඕනේ මෙන්න මෙයාගේ මෙතෙන්ට. cursor එක ගේන්න ඕනේ. cursor එක මෙතෙන්ට ගේන්න ඕනේ. ඒක කරන්නේ මම ඒ ඇයි කරන්න කියන එක මම ඉදිරියට කියාගෙන යන්නම්. cursor tool එක ගත්තාන් පස්සේ අපි mouse එකේ left click එක press කරන හැම තැනටම cursor එක එනවා. මම මෙතෙන්ට roughly මෙයාගේ මැදට වගේ ගෙනල්ලා cursor එක click කරනවා. දැන් මම add කරන object මෙතනින් තමයි පටන් ගන්න. ඒක ලේසි වෙන්න තමයි එක හේතුවක් තමයි ඒක ලේසි වෙන්න cursor එක මෙතෙන්ට ගන්න. හරි. දැන් අපි කොහොමද line එකක් ඇඳගන්නේ? line එකක් create කරගන්නේ කොහොමද? අපිට පුළුවන් line එකක් create කරගන්න මොකක් හරි ඔබ්ජෙක්ට් එකක් අරගෙන ඒක එක ලයින් එකක් ඉතුරු කරලා අනිත් ලයින්ස් ටික එජස් ටික ඩිලීට් කරන්න පුළුවන්. එහෙම නැත්නම් අපිට පුළුවන් එක පොයින්ට් එකක් අරගෙන ඒක එක්ස්ට්‍රූඩ් කරගෙන මේ ලයින් එක ක්‍රියේට් කරන්න. මම කරන්නේ මේ විදිහට. එක පොයින්ට් එකක් අරගෙන මෙතෙන්ට සිංගල් වර්ඩ් එකක් අරගෙන ඒක එක්ස්ට්‍රූඩ් කර මේක වටේ යනවා. කොහොමද සිංගල් වර්ඩ් එකක් ගන්නෙ? ඇඩ් මෙනු එකට යනවා shift a mesh single word. ඕගොල්ලන්ගේ සමහරක් වෙන මෙන්න මේ functions ටික මෙතන නැතුව ඇති. කොහොමද ඒක ගන්නෙ? edit ගියා preferences. ඒක පොඩි add-on එකක්. මේක Blender එකේම තියෙන add-on එකක්. ඒක add-ons වලට ගියා මෙතන search කරන්න extra කියලා.
එක්ස්ට්‍රා කියලා සර්ච් කරා මේ එන දෙකටම ටික් එක දාගෙන මෙතන සේව් ප්‍රෆරන්ස් කියලා සේව් කරගෙන ඒක වින්ඩුව එකයින් කරගන්න. ඊට පස්සේ Shift A ප්‍රෙස් කරාම මෙෂ් යටතේ මෙන්න මේ වගේ අලුත් අයිටම්ස් ටිකක් බලාගන්න පුළුවන්. මම මේ දැන් කරන්න යන්නේ එක පොයින්ට් එක සිංගල් වර්ඩ් එකක් ඇඩ් කරන්න. සිංගල් වර්ඩ් ගියා ඇඩ් සිංගල් වර්ඩ්. මෙතන මේ තැඹිලි පාට වෙලා තියෙන්නේ සිංගල් වර්ඩ් එක එතෙන්ට ඇවිල්ලා. සිංගල් වර්ඩ් එක සිලෙක්ට් වෙලා තියෙන්නේ. දැන් මම E ප්‍රෙස් කරලා මේක එක්ස්ට්‍රූඩ් කරනවා. තව දෙයක් කියන්න ඕනේ සිංගල් වර්ඩ් එක ඇඩ් කරුවාම ඔටෝමැටිකලිම අපි ගියා එඩිට් මෝඩ් එකට. නැත්නම් ටැබ් එක ප්‍රෙස් කරලා එඩිට් මෝඩ් එකට යන්න ඕනේ. සාමාන්‍යයෙන් මේ සිංගල් වර්ඩ් එක ඇඩ් කරුවාම අපි එඩිට් මෝඩ් එකේ ඔටෝමැටිකලි ගියා. හරි. දැන් මේක මම E ප්‍රෙස් කරලා එක්ස්ට්‍රූඩ් කමාන්ඩ් එක කර්සර් එකට අරගෙන තියෙන්නේ. දැන් මට ඕන අවශ්‍ය තැනට ගිහිල්ලා ලෙෆ්ට් ක්ලික් කරාම මේක එතෙන්ට එක්ස්ට්‍රූඩ් වෙනවා. හරි. ඊට කලින් මම මේක මෙහෙම තියාගෙන මේ රෙෆරන්ස් ඉමේජ් එක ඕතෝග්‍රැෆිකල් view එකෙන් නෙමෙයි තියෙන්නේ. ඕතෝග්‍රැෆිකල් view එක කියන්නේ අපි හරියටම front view එකෙන් බලනකොට පේන විදිය. දැන් මෙතන එහෙම බැලුවොත් මෙතන මේ පල්ලෙහාම face එක flat විදියට තමයි පේන්න ඕනේ. මොකද මේ phone ගේ පල්ලෙහා flat surface එකක් තියෙන. එහෙම පේන්නේ නැහැ කියන්නේ මේකේ පොඩි angle එකකින් තමයි තියෙන්නේ. අපි ඒක දන්න නිසා අපි හැමෝම දන්නවා සාමාන්‍යයෙන් phone ගේ යට flat හැම එකක්ගෙම යට කොටස් ෆ්ලැට්. ඒක නිසා මම දැන් E ප්‍රෙස් කරලා තියෙන්නේ X ප්‍රෙස් කරලා යට ෆ්ලැට් සර්ෆේස් එක X ඔස්සේ X වලින් ගන්නවා මේ හරියට විතර. ඊට පස්සේ ආයෙමත් මේ vertex එක select වෙලා තියෙන්නේ automatically. E ප්‍රෙස් කරලා මම මේ shape එක ඇඳ ගන්නවා. E X Z ඔන්න ඔය keys වලින් තමයි මම මෙතන ඇඳගන්නේ. E ප්‍රෙස් කරලා දැන් මට හරියටම Z වලින් උඩට යන්න ඕන. Z ප්‍රෙස් කරලා පොඩ්ඩක් උඩට ගිහිල්ලා පොඩි edge එකක් දෙමු මෙතෙන්ට. ගිහිල්ලා mouse එක left click කරාම මෙතන vertex එක අලුත් vertex එක extrude වෙනවා. ආයි E ප්‍රෙස් කරලා මම දැන් reference image එකට එන්න ඕන නිසා මම මෙතෙන්ට එකපාර දෙන්නම්. නැත්නම් මේ හරියට වගේ දෙන්නකො. මේක අර orthographical view එකේ නැති නිසා මේ image එක ප්‍රශ්නේ තියෙන්නේ. මෙතෙන්ට දීලා එතනත් E ප්‍රෙස් කරලා පොඩ්ඩක් edge එකක් උස්ස ගන්න. ආයි දීලා මම මෙතෙන්ටම ගන්නවා එකපාර ලේසි. මේක මම රෆ්ලි අඳින්නේ මොකද කියලා දෙන්න ඕන නිසා විතරයි. මෙතන පොඩි කර්ව් ගතියක් තියෙනවා. E ප්‍රෙස් කරලා මෙතෙන්ට අරගෙන ආයෙත් E ප්‍රෙස් කරලා මෙතෙන්ට ගන්නවා. මෙතන හරි කෙලින් උඩට තියෙන්නේ E Z වලින් උඩට ගන්නවා. මෙතනත් ෆ්ලැට් විදියට තමයි තියෙන්න ඕනේ. X වලින් මේ පැත්තට ගන්නවා. හරි. මෙතන කර්ව් එක edges කීපයක්ම දාලා මම E ප්‍රෙස් කරගෙන හදා ගන්නවා. E ප්‍රෙස් කරාට පස්සේ අපිට shift එක ප්‍රෙස් කරගෙන පොඩි movements වලට යන්න පුළුවන්. shift එක අතහැරියාම මේ වගේ ලොකු value එකකින් move වෙනවා. shift එක press කරාම අපිට පොඩි values වලින් move කරන්න පුළුවන්. හරියට මේ හරියට විතර දීලා මම අතහරිනවා. ඊට පස්සේ E X press කරලා මෙතන flat විදිහට ගන්නවා. E Z වලින් පොඩි thickness එකක් දීලා E press කරලා මම මෙතෙන්ට ගන්නවා. මෙතනත් පොඩ්ඩක් උඩට තියෙනවා. E Z press කරලා මේ හරියට EZ වලින් මේ හරියට ගන්නවා. හරි. මෙතනින් එහාටත් මට මේ කර්ව් එකත් මේ විදිහට ඇඳලාම වැඩේ පටන් ගන්න පුළුවන්. ඊට වඩා ලේසි සහ ඊට වඩා හරියටම අපිට මේක ස්ෆියර් එක ඇඳ ගන්න බැරි නිසා ඊට වඩා ලේසි මෙතනට ස්ෆියර් එකක් ගෙනල්ලා දාන එක. ඒ නිසා මම මෙතනින් නවත්තනවා. දැන් මේ විදිහට තියාගෙන මම රිවෝල්ව් කරොත් මොකද වෙන්නේ? රිවෝල්ව් වෙන්නේ කර්සර් එකේ Z ඇක්සිස් එක වටා තමයි රිවෝල්ව් කරන්නේ. එතකොට මම රිවෝල්ව් කරලා පෙන්නන්නම්. මම දැනට මේ ඉමේජ් එක පොඩ්ඩක් හයිඩ් කරගන්න. මෙතන eyeball mark එක icon එක press කරලා A press කරලා select all කරගෙන modifier properties වලට ගිහලා add modifier ගිහලා මම මෙතන දාන්නේ screw modifier එක. හරි. screw modifier එක Z වලින් තමයි 360ක් කැරකිලා තියෙන්නේ. මේ අනිත් දේවල් එච්චර අපි ඒ වෙලාව වලට බලමු මේක use කරනකොට Z වලින් අංශක 360ක් මේක revolve වෙලා අපිට solid view එකක් දීලා තියෙනවා.
මම මෙතනින් vertex එක නැවැත්තපු නිසා එතන හෝල් එකක් ක්‍රියේට් වෙලා. මොකද මේ මැද්ද වටා තමයි මේක කැරකිලා තියෙන්නේ. එතකොට හෝල් එකක් ක්‍රියේට් වෙනවා. ඒක අයින් කරගන්න විදිය බලමු. මම ආයෙත් ෆ්‍රන්ට් view එකට යනවා. මේ රිනව් I press කරලා ෆ්‍රන්ට් view එකට යන්න පුළුවන්. ස්ක්‍රූ මොඩිෆයර් එක දැන්ට මම කට් කරගන්නවා. මට ඕනේ මේ vertex එක මෙතෙන්ට ගන්න. හරියට මෙන්න මේ අපි පළවෙනියට මැට් කරපු වර්ඩ් එකට ලයින් වෙන විදිහට උඩින් මෙතෙන්ට අද ගන්න. මම මෙතන vertex එක select කරලා EX වලින් මේ හරියට වගේ ගත්තා කියමුකෝ. කොහොමද අපි දැන් මේ දෙක ලයින් කරන්නේ? දැනගන්න ඕන ප්‍රධානම කරුණක් තමයි හැම ඔබ්ජෙක්ට් එකක්ම වර්ඩ් එකක් වේවා එජ් එකක් ෆේස් එකක් වේවා ඒකේ XYZ ලොකේෂන් වැලියු තීරණය වෙන්නේ මේ කර්සර් එකට සාපේක්ෂව. ඒක යූස් කරලා අපිට මෙතන මේක පල්ලෙහා කර්සර් එකට මෙන්න මේ නැත්තම් සිංගල් වර්ඩ් එකට අලයින් කරගන්න පුළුවන්. කොහොමද කරන්නේ? කර්සර් එකට සාපේක්ෂව නම් හැම වර්ඩ් එකකම x අගේ xyz අගයන් තීරණය වෙන්නේ. මම මේක උඩට හරියට ගන්න ඕන නම් x අගේ බිඳුව කරොත් හරි. කොහොමද ඒක කරන්නේ? මම මේක select කරලා මේ side panel එක අරගෙන මෙතන පේනවා දැන් z අගය 0.4ක් තියෙනවා. ඒ කියන්නේ මෙන්න මේ වර්ඩ් එක මෙච්චර 0.4යි ගානක් මෙතන උඩට ගිහිල්ලා. y අගය අපි වෙනස් කරේ නැහැ. 1.යි x අගය පොඩි ඍණ ගානකින් මේ පැත්තට ගිහිල්ලා දිනවා. මෙතන press කරලා 0 දීලා enter කරොත් හරියටම cursor එක උඩට වැටෙනවා. හරියටම cursor එක උඩට වැටෙනවා වර්ඩ් එක. ඒ කියන්නේ අපි අර මුලින් add කරපු වර්ඩ් එක උඩටම line වෙනවා. හරි. දැන් බලමු select all add modifier screw. screw එක දුන්නාම ලස්සනට කිසිම hole එකක් නැතුව model වෙලා තියෙනවා. මම මේක මේ modifier එක apply කරගෙන ඉන්නම්. කිසිම modifier එකක් apply කරගන්න බෑ edit mode එකේදී. tab එක press කරලා object mode එකට ගිහිල්ලා cursor එක මේ modifier එක උඩට ඇවිල්ලා ගෙනල්ලා control A press කරාම ඒක apply වෙනවා. දැන් මේකට add කරමු subdivision surface modifier එක. මේක smooth එක වැඩි කරගන්න. add modifier select කරලා තියෙන මේ object එක add modifier subdivision surface. ලස්සනට smooth තුනා එක level එකකින් දෙමන් ලෙවල් එක දෙක වගේ දෙනවා. පොඩි ප්‍රශ්නයක් තියෙනවා. මෙතන කළු පාට ලපයක් වගේ එකක් තියෙනවා. ඩොට් එකක් වගේ. මම මේ view port එකේ levels ගාන වැඩි කරලා පෙන්නන්න ඒකට මොකද වෙන්නේ කියලා. levels ගාන වැඩි කරන්න ඒක පුංචි වෙනවා. මේක නැති කරන්න ක්‍රමයක් තියෙනවා. object එක උඩ right click කරලා shade flat දුන්නාම මේක නැති වෙනවා. මම පෙන්නන්නම්. object එක right click කරලා shade flat දුන්නාම මේක නැති වෙනවා. හැබැයි මෙතනදී ප්‍රශ්නයක් වෙනවා. එතකොට අපිට shade smooth දෙන්න බෑ. දැන් අපි සාමාන්‍යයෙන් levels viewport එකේ levels දෙකක් වගේ තියාගෙන subdivide level දෙකක් වගේ තියාගෙන මේකට shade smooth දුන්නාම අපිට ලස්සනට appear වෙනවා surface එක. නමුත් මේක තියෙන නිසා අපිට shade flat දෙන්න වෙනවා. එතකොට මේ polygons පේන්න ගන්නවා. මේක smooth කරන්න ඕන නිසා අපි මෙතන levels ගාන වැඩි කරනවා. එතකොට මොකද වෙන්නේ? මෙතන levels ගාන වැඩි කරනවා කියන්නේ වැඩි කරලා මම මේක apply කරලා පෙන්නන්නම් මේ modifier එක. apply කරලා tab එක මම මේ object mode එකේ තාම cursor tool එක අරන් තියෙන්නේ. මම මේ selection box එක ගන්නවා. tab එක press කරලා ගියොත් එහෙම edit mode එකට අපිට පේනවා සෑහෙන්න මේකේ vertices word add වෙලා තියෙනවා, subdivide වෙලා තියෙනවා. අපිට දැන් මේක ඉදිරියේ editing කටයුතු කරගන්න අමාරුයි මෙහෙම තියෙද්දි. ඒක නිසා අපි කරන්නේ මම ආයෙ control check press කරලා ගන්නවා මේක. අපි මේකේ levels දෙක තියා ගන්නවා. දෙක තියාගෙන shade smooth එකක් දානවා. එතකොට මේ ප්‍රශ්නේ එනවා තමයි. ඒ වුණාට ඒක ප්‍රශ්නයක් නෑ. මොකද අපි මේක පේන්නේ නෑනේ. මේක තියෙන්නේ පොළව උඩ. කැමරාවක් ඇන්ගල් කරත් අපි මේ හරියෙන් තමයි මේ විදිහට තමයි ඇන්ගල් ගන්න. ඒක පේන්නේ. ඒක පේනවා නම් අපිට අර විදිහට shade flat එකක් දාලා මෙතන වැඩි කරන්න පුළුවන්. හරි. ඒක තමයි මේ ප්‍රශ්නෙට තියෙන විසඳුම. දැන් මට ඕනේ මෙන්න මේ edges මේ curve වෙලා තියෙන edges ටිකක් sharp කරගන්න. ඒ edgy ගතිය වැඩි කරගන්න. කොහොමද ඒක කරන්නේ? tab එක press කරලා යන edit mode එකට මම ගන්නවා edge selection tool එක.
උඩ නම්බර් පෑඩ් එකේ නම්බර් රෝ එකේ දෙක ප්‍රෙස් කරලා නැත්නම් මෙතන මේ අයිකන් එක උඩ ප්‍රෙස් කරලා ගන්න පුළුවන්. ඕල්ට් එක ප්‍රෙස් කරගෙන මම මේ එජ් සිලෙක්ට් කරගන්න. ඕල්ට් එක ප්‍රෙස් කරන්නේ දැන් මම නිකන් සිලෙක්ට් කරොත් එක එක මට සිලෙක්ට් කරන්න වෙන්නේ shift එක ප්‍රෙස් කරගෙන. එහෙම නැතුව මේ ලූප් එකම මේ එජ් ලූප් එකම සිලෙක්ට් කරගෙන මම ඕල්ට් එක ප්‍රෙස් කරලා මේක උඩ ක්ලික් කරාම එජ් ලූප් එකම සිලෙක්ට් වෙනවා. දැන් මට මේ ලූප් එකත් ඕනේ. මේකත් එක තියාගෙන මේක සිලෙක්ට් කරන්න නම් shift එක ප්‍රෙස් කරගෙන මේක සිලෙක්ට් කරන්න ඕනේ. නමුත් ආය අපිට මේ ලූප් එකම සිලෙක්ට් කරගන්න ඕල්ට් එක ප්‍රෙස් කරන්නත් ඕනේ. එතකොට shift එකයි ඕල්ට් එකයි දෙකම ප්‍රෙස් කරගෙන මේ අපිට මේ edges select කරගන්න පුළුවන්. මම මෙතන edge එකක් select කරගන්නවා shift එකයි alt එකයි press කරගෙන ආයිමත් මෙතන edge එකක් select කරගන්නවා. මේකත් select කරගන්න. shift එකයි alt එකයි press කරගෙන select කරලා end press කරලා මේ side panel එක අරගෙන mean crease value එක මම එකට ගන්නවා. ඒ කියන්නේ crease එක අපි mean crease එක වැඩි කරා. crease එක කියන්නේ මේ edge එක value එකක් දුන්නා අපි කලින් තිබ්බ බිඳුව මම එක කරා. බලමු දැන් object mode එකට ගිහිල්ලා හරි මට ඕන වැඩේ වෙලා තියෙනවා. ගානට මේ ටික sharp වෙලා තියෙනවා. හරි මට ඕනේ මෙන්න මෙතන edge එකත් sharp කරගන්න. බලමු මේකත් ආය tab එක press කරලා ගියා. මෙතන edge එක අපිට මෙහෙම තියෙද්දි පේන්නේ නැහැ. wireframe mode එකට යන්න ඕනේ. reset press කරලා මේ wireframe mode එකට ගිහිල්ලා click කරනවා. එතකොට දැන් edge එක. මෙන්න මේක තමයි edge එක. all press කරගෙන මේ edge එක select කරලා මම එතනත් මේ increase value එක දෙනවා. දැන් බලමු. reset press කරලා solid view එකට යනවා. එතනත් edge එක sharp වෙලා තියෙනවා පේනවා. හරි. ඕක තමයි බේසික් මොඩල් එක. දැන් මට උඩට ඕනේ ස්ෆියර් එකක් ඇඩ් කරන්න. කොහොමද ඒක කරන්න බලමු. මූඩ් එකට යනවා ටැබ් එක ප්‍රෙස් කරලා ෆ්‍රන්ට් view එකට යනවා. ගිහිල්ලා මම shift A ප්‍රෙස් කරලා ස්ෆියර් එකක් ඇඩ් කරගන්නවා. UV ස්ෆියර් එක. S ප්‍රෙස් කරලා ස්කේල් කරගන්නවා. මම මෙතෙන්ට කලින් මගේ අතින් වැරදිලා කර්සර් එක මෙතෙන්ට ආපු නිසා දැන් එතනින් තමයි ඔබ්ජෙක්ට් එක මතුවෙන්නේ. කමන්නේ. හැබැයි එහෙම වුණොත් පොඩි ප්‍රශ්නයක් එනවා. කියන්නේ y වලිනුත් වෙනස් වෙලා තියෙනවා. කමන්නේ අපි හැම පැත්තෙම මේ උඩට ගමු. ඒකත් එතකොට කොහොමද කරන්න කියලා තේරෙනවා. මම ඒක කරන්න ලේසි වෙන්නේ මේ handles ටික ගන්න. මෙන්න මේ move tool එක අරගෙන එතකොට මේක handles වෙනවා. මම මුලින්ම මේ view එකේ කියන්නේ front view එකේ ඉඳගෙන මේක අපේ අදාළ තැනට ගන්නවා. roughly ගන්න මම මේක ගොඩක් accurately කරන්නේ නැහැ. දැන් මෙහෙම තිබ්බට මේක y වලින් වෙනස් වෙලා තියෙන්නේ. ඒක පේනවා මේ පැත්තට ගියාම. දැන් මම මෙතන මේ පැත්තේ side view එක express කරලා අරගෙන edit mode එකට ගිහිල්ලා මම ඒකත් හදා ගන්නවා. ගන්න මෙතනට line කරගෙන shift එක press කරලා අපිට පොඩි movements වලට යන්න පුළුවන්. හරි. දැන් හැම පැත්තෙම මේක line වෙලා තියෙනවා. tab එක press කරලා හරි. object mode එකට ආවා. ලස්සනට දැන් තියෙනවා අපේ object එක. වෙලාව විනාඩි 15ටත් වැඩියෙන් ගිහිල්ලා තියෙනවා. හරි. මම මෙතනින් නවත්තන්න. මොකද ෆෝන් මොඩල් කරන එක ගොඩක් කියලා දෙන්න උනා. මොකද බේසික්ම දේවල් පවා කියලා දෙන්න වුන නිසා අනිත් ඉක්තෝ ටික අපි මොඩල් කරද්දී අපි මේ බේසික් දේවල් ලොකුවට ඩීටේල් වයිස් කතා කරන්නේ නැතුව ටක් ටක් ගාලා වැඩේ කරගෙන යන්න පුළුවන්. මම මෙතනින් අද ටියුටෝරියල් එක නවත්තනවා. ඊළඟ වීඩියෝ එකේදී බලමු අපි අනිත් ඉක්තෝ කොහොමද මේව කරන්නේ. එතන ස්ෆියර් එක මම පොඩ්ඩක් ලොකු කරගන්නවා. එක්ස්ප්‍රෙස් කරලා GZ වලින් ටිකක් උඩට ගන්න. හරි. බැලුමට රූප් බිෂොප් queen king ඔක්කොම symmetrical object. ඒවා ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. මේ අන්ද විදිහටම අපිට මේක අඳින්න පුළුවන්. night තමයි ප්‍රශ්නයක් වෙන්නේ. ඒකත් අපි කරමු. හරි. ඕකේ. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.